මේ බලන්න මේ අපේ ගෙදර අලුත් යාළුවෙක් ගෙනල්ලා ඈ. මේ ඊයේ රෑ තමා ගෙනාවේ. මේ බලන්න එයාගේ හැටි ඈ. මේ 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 බලන්න එයා හැටි ඈ. මේ කරපු අද ලොකු චණ්ඩිකමක් කරලා නේ ඈ. මේ අද ලොකු චණ්ඩිකමක් කරලා ඈ. දැන් ඉන්නවා මේ ලොකුම ලොකු චණ්ඩිකමක් කරා වගේ ඒකට මට වඳිනවා ඈ. නේ මට වඳිනවා. ආ. ඒ කරලා මට බොරු කියනවා අනේ බොරු කියන්න එපා කියලා කියනවද ඔයා තව ඈ? බොරු කියන්න එපා. ඔයා මට ලොකු පාඩුවක් කරා නේද? දැන් මං මොකද කරන්නේ අර දොරට? ඈ? ඔයා කරපු වැඩේ මම මොකද කරන්නේ දොරට? ඈ? අද මං බැන්දේ ඔයාව ඩොක්ටර් ගාවට එක්ක යනවා කියලා ඈ. දැන් ඩොක්ටර් ගාවට එක්ක යන එක පැත්තක තියලා මට දොර හදන්න වෙනවානේ ඈ? ඈ? ඔව් ඔයාගේ ලොකු චණ්ඩිකමනේ ඈ? ලොකු චණ්ඩිකම තියෙයි දැන් ආවොත් එහෙම ඔයාට ගුටි කන්න තමා වෙන්නේ ඈ? ඔව්. බුලා බුලා මේ බලන්න. බුලා බුලා කොල්ලා මේ බලනවා මේ බලනවා බුලා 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 ඔව් ඉන්නවා ඈ. මං පෙන්නනවා දැන් මේ කට්ටිය නම් ඔයා කරපු ලොකු චණ්ඩිකම වැඩේ ඈ. කරන්න වෙන්නන්න වටින වැඩක්ද ඔයා කරේ ඈ බුලා? මේ මේ බලන්නකො කට්ටිය මේ මේ මෙයාගේ කරලා තියෙන වැඩ නෙමෙයි. මං මෙයාව එළියට දාලා දොර වහලා තිබ්බා. හරිද? මේ බලන්නකෝ ඈ මේ දොරවල් ටික කාලා හපලා ඈ මේ ලියා බාලා මෙයා මේ ගිය ආත්ම සංසාරේ මේ මී කුලේද දන්නේ නෑ මේ ඈ මම ඒක වෙන්නනවා කියලා මට දැන් පිටිපස්සේ දැන් හැක් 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 ගානවා ඔය ඔය බලන්නකෝ යාළුවෝ ඔය මේ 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 ලොකුම පාළුව මට කරලානේ තියෙන්නේ. මම මේ දැන් මේ ගෙදර අයට දොරවලුත් හදලා දෙන්න ඕනි ඈ. මේ බලන්නකෝ මේ කරලා තියෙන වැඩේ මේ බූලා මං දැන් මොකද කියන්නේ? මං මොකද කරන්නේ? ඔයා කරපු පාඩු වැඩේට ඈ මං මොකද කරන්නේ? ආ තව බයින්නත් එපාලු. ඒක හරි වැඩක් නේ. ඔයා කරපු වැඩේට තමයි මං බයින්නේ. බූලා.